ජනාධිපති අපේක්ෂකයන් ලෙස ආරම්භ මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහත්මයා නම් යෝජනා කරනවා. ඉදිරිපත් වෙනවා. පොදුම ශ්‍රී ලංකා පොජන පෙරමුණ හිමි මන්ත්‍රීවරයෙක් විදිහට එතුමාගේ ඉදිරිපත් වීම සහ ශ්‍රී ලංකා පොජන පෙරමුණ පිටින් දේශපාලන අනාගත සම්බන්ධයෙන් තියෙනවා. ශ්‍රී ලංකා පොජන පෙරමුණේ පොහොට්ටුවේ අනාගතයේ මෙහෙම වෙනවා කියලා දැක්කේ අද නෙමෙයි. අපි මීට උඟක් කලින් දැක්කේ. මේ ආණ්ඩුව පිහිටෝලා අපි මාස 4-5ක් යනකොට දැනගත්තා මේ යන ක්‍රමය හොඳ නැහැ, රටට බොහොම අහිතකරයි කියලා. මේක නිකන් පෞල් දේශපාලනයක් තියෙන්නේ කියලා. ශ්‍රී ලංකා පොජන පෙරමුණ කියන්නේ පක්ෂයක් නෙමෙයි, කම්පැනියක් කියන එක අපි දැක්කා. ඒ දැකපු වෙලාවේදී අපි මේ වැරදි නිවැරදි කරන්න ලොකු උත්සාහයක් දැක්වුවා. මේ උත්සාහයන් එකක්වත් සාර්ථක වුණේ නැහැ. මොකද වෙන හේතුවක් නෙමෙයි, පැහැදිලිවම ඒක පවුලක් විසින්, ඒක පවුලක් විසින් හැදුවේ. පවුලක් තමයි මේක නඩත්තු කළේ. පවුල වටේ තමයි මේ පක්ෂය තිබුණේ. ඒකෙන් ඉඳා මේකෙකුත් ත්‍යාධිකාරී මණ්ඩලවල මේවා මුකුත් තිබුණ නැහැ. මේක සම්පූර්ණ රාජපක්ෂ පවුලත් එක්ක තමයි මේ පක්ෂය තිබුණේ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කියන්නේ කම්පැනියක්. අද එහෙම ගිය නිසා අපි එදාම කිව්වනේ, එදාම කිව්වා මෙහෙම පක්ෂයක් දුවන්න බෑ කියලා. අද මොකද්ද වෙලා තියෙන්නේ? අද පක්ෂයට අපේක්ෂකෙක් තෝරගන්න, අපේක්ෂකෙක් හොයාගන්න බැරි තැනටපත් වෙලා. අද අපි දැක්කා, ධම්මික පෙරේරා ඉල්ලීමක් කළා. ධම්මික පෙරේරාගෙන් මුලදී ධම්මික පෙරේරා කැමති වුණා. අද මේ වෙනකොට ධම්මික පෙරේරා දැනගෙන තියෙනවා මේ මේ ශ්‍රී ලංකා පොදු යන පෙරමුණ මේ ඉල්ලන පක්ෂ වලින් අන්තිමයටම එන්නේ ශ්‍රී ලංකා පොදු යන පෙරමුණ කියලා මේ ඡන්දය තිබ්බොත් එහෙම. අද ඒක නිසා අද තමන්ගේ හෙළුව වහ ගන්න ඕන නිසා අද නාමල් රාජපක්ෂ මැතිතුමා ඉදිරිපත් වෙලා තියෙනවා. අද රටේම ජනතාව තීන්දුව කරයි මේ ජනාධිපතිවරණයේදී නාමල් රාජපක්ෂ කියන්නේ ජනාධිපතිකමකට නෙමෙයි, ග්‍රාම සංවර්ධන සමිතියක සභාපතිකමකටවත් සුදුසු නැහැ කියන එක තේරයි. ඒ මේ වෙන මුකුත් නෙමෙයි, මේ නාමල් රාජපක්ෂලා බෙසිල් රාජපක්ෂලා මොකද කළේ? වම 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 කියලා මේ එක කණ්ඩායමක් එකතු වෙලා රටම විනාශ කරලා හොරු රැලක් හදලා රටේ සම්පූර්ණ ජනතාව අද බඩගින්න ඉන්නේ. අද ජනතාවට මේ ඉරම අත් වෙලා තින්නේ බෙසිල් රාජපක්ෂලා නාමල් රාජපක්ෂලා නිතා. ඒ නිසා රටේ ජනතාව තීන්දුව කරයි මේ ජනාධිපතිවරණයෙන් පස්සේ නාමල් රාජපක්ෂ කියන්නේ ග්‍රාම සංවර්ධන සමිතියක සභාපතිකමකට වඩා සුදුසු නැති කෙනෙක් කියන එක තීන්දුව කරයි. ඇත්තටම මට කියන්න තියෙන මෙච්චරයි. මේ ශ්‍රී ලංකා පොජන පෙරමුණත් මේ රණවිලි කුසුමගේ ඇතුළු එක්සත් ජාතිපක්ෂත් මේ කණ්ඩායම් දෙකටම කළේ රටට මහා හානිකර දෙයක්. හැබැයි මම දකින්නේ මේ රණවිලි වික්‍රමසිංහ මහත්මයා මේ පොදුජන පෙරමුණට මෙහෙම කළා නම් පොදුජන පෙරමුණ තමයි මේ පක්ෂයේ මහින්ද රාජපක්ෂ මහත්තයා, මේ රාජපක්ෂ පවුල තමයි මේ රණවිලි වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති කළේ. ඡන්ද 25,000ක්වත් යන්න බැරි වෙච්ච නායකයෙක්ව මේ රටේ ජනාධිපති කළා. ජනාධිපති කරපු ගෞරවයට තමයි අද ශ්‍රී ලංකා ශ්‍රී ලංකා පොදු යන පෙරමුණ විතරක් නෙමෙයි, අද රාජපක්ෂ පවුලත් දෙකට තුන්ඩර කඩලා තියෙන රණවිලි වික්‍රමසිංහ. ඉතින් මම කියන්නේ, අපි ගමේ ගොඩේ කියන්නේ, සාමාන්‍ය මිනිස්සුෙකුට උදව්වක් කළොත් අඩු ගානේ නේද, බල්ලෙකුට කන්න පොඩ්ඩක් දුන්නා නම් ඊළඟ දවසේ නැට්ටවක්වත් අරිනවා. හැබැයි බල්ලෙක්ගේ තියෙන ගුණේ රණවිලි වික්‍රමසිංහ මහත්තයා ගාව නැහැ. මොකද ඒකට හේතුව තමන් ජනාධිපති කරපු මේ පවුලේ අයම අද පක්ෂෙත් විනාශ කළා. අද පවුලේ පවුලත් සීසීකඩ යන තැනට අද පත් කළා තියෙනවා. ඒ නිසා මම දකින්නේ රණවිලි වික්‍රමසිංහ මහත්මයා ගාවට කවුද ගිහිලා තියෙන්නේ? මේ රටේ මම කියන්න කැමති රණවිලි වික්‍රමසිංහ මහත්මයා ගාවට ගිය ඔය මන්ත්‍රීවරු සියලු දෙනාට මේ තමන් හිතාගෙන ඇති රණවිලි වික්‍රමසිංහ මහත්මයා මේ රටේ ජනාධිපති වෙනවා කියලා නැවතත්
එක කවදාවක හීනෙන්වක්වත් හිතන්න එපා. එක හීනෙන්වක්වත් වෙන්නේ නැහැ. ඒගොල්ලෝ යන්නේ වෙන මුකුත් නෙමෙයි, තමන්ගේ දූෂණ වංචා චෝදනා තීනේවා ආරක්ෂා කරගෙන හිරේ විලංගුවේ වැටෙන්නේ නැතුව ඉන්න හිතාගෙන තමයි යන්නේ. හැබැයි අපි සජබත් එක්ක සන්දානගත වෙනකොට, අපි සජිත් මහත්තයත් එක්ක සන්දාන වෙනකොට මගේ නම් ප්‍රධානම ඉල්ලීම තමයි අනිවාර්යයෙන්ම හැමදාමත් කියනවානේ එන එන පක්ෂ හොරු අල්ලනවා කියලා. මේකෙදි ඔබතුමා අනිවාර්යයෙන්ම මේ හොරුන්ට දඬුවම් දෙනවා නම් විතරයි අපි එකතු වෙන්නේ කියලා. ඒකට එතුමා එකඟ වුණා. එකඟ වීම නිසා තමයි අපි සම්පූර්ණ සජිත් මහත්තයව මේ රටේ ජනාධිපති කරන්න තීන්දු කර එක ඉල්ලීමක් ඒක. ඒක නිසා මම රනිල් වික්‍රමසිංහත් එක්ක යන මේ හොර නඩේට කියන්නේ ඔබතුමාලා කා එක්ක ගියත් මේ රටට කරපු විනාශයට දඬුවම් දෙන එක දෙනවාමයි කියන එක තමයි මම පැහැදිලිව මතක් කරන්නේ. මේ වගේ මැතිවරණාම සම්දාන කොට ගන්න. ඔබතුමා සම්විධාන බලවේගයේ ඉතිරි ආරම්භ කරන මේ අසංකන සම්දාන කියලා තියෙන අන්තිම දේවල් කොට. හෙට දිනේ මං හැමදාම කියනවා වගේ මට කියන්න තියෙන්නේ ඉතිහාසයේ ජයග්‍රහණය කරනකොට රජ බිහි කරනකොට හදන ලොකුම සන්ධානය හැදෙන්නේ හෙට දිනේ. ඒ කියන්නේ මේ 8 වෙනිදා තමයි මේ රටේ ඉතිහාසයේ බිහි වෙච්ච ලොකුම සන්ධානය හැදෙන කියන එක වැඩිම මන්ත්‍රීවරු පිටිරක් වැඩිම පක්ෂ සංඛ්‍යාවක් එකතු වෙලා හැදෙන සන්ධානය හැදෙන්නේ මේක පැහැදිලුවම හෙට දිනේ මුළු රටටම තේරෙනවා සන්ධානය අත්සන් කරනවත් එක්කම සජිත් මහත්තයා තමයි ඒ නායකතුමා තමයි මේ රටේ ජනාධිපති වෙන්නේ කියන එක හෙට දිනේ මුළු රටටම පේනවා මේක අත්සන් කිරීමත් එක්ක. අපිටත් සාමාන්‍යයෙන් මුලදිනම් හිතුවා මේ රටේ අනිත් හැමෝම් පක්ෂවලට වඩා ජනතා විමුක්ති පෙරමුණ අභියෝගයක් කියලා. මේක රටේ හැබැයි අපි බැලුවාම ඒ අපිට දැනිලා තිබුණේ මේ එතකොට ජනතා විමුක්ති පෙරමුණ විතරයි දේශපාලනය කළේ, ජනතා විමුක්ති පෙරමුණ කණ්ඩායම් විතරයි මේ ගමින් ගමට ඇවිදින් ගෙයින් ගෙයට ඇවිද. දැන් හැම පක්ෂයක්ම දේශපාලනය කරන්න පටන් ගන්න තියෙනවා. දැන් විශේෂයෙන්ම සජබ වටා රටේම ජනතාව එක්වෙමින් තියෙනවා. ඒ නිසා අද මම පැහැදිලිව මතක් කරනවා මේ ජනාධිපතිවරණයේදී මේ තමුන්නාන්සල බලන්න මැතිවරණයෙන් පස්සේ ජනතා විමුක්ති පෙරමුණ නැවතත් මේ රටේ තුන්වෙනි බලවේගය වෙනවා. ඒක පැහැදිලි අද ගමින් ගමට ගියාට පස්සේ අද පර්ණ කණ්ඩායම් වන් තමයි අද ඉන්නේ. අද එදා තිබුණාට මේ අද ජනතාව තේරුම් ගන්න තියෙනවා ජනතා විමුක්ති පෙරමුණ මේ රටේ බලයට ආවොත් එහෙම මේ රටේ මහා ගින්නක් ඇති වෙනවා. මේ රට මාස දෙකක්වත් මේගොල්ලන්ට කරන්න බෑ කියන එක රටේ ජනතාව තේරුම් අරන් තිනවා. ඒ හින්දා අනුර කුමාරට අපිට කියන්න තියෙන්නේ නැවතත් ඔබතුමාලා මේ රටේ තුන්වෙනි බලවේගය කියන එක හිතාගෙන ජනාධිපතිවරණය ඉදිරිපත් වෙන්න කියන එක තමයි මට කියන්නේ.